කියනවල සියලු දෙනාටම අපේ YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. යාළුවනේ අද අරගෙන ආවේ අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුපිරිම වෙබ්සයිට් එකක්. යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් තියක් කියන්න කැමතියි. තාමත් ඔයා මගේ channel එකට අලුත් නම් මගේ channel එක subscribe කරන්න. subscribe button එකට එහා පැත්තෙන් මතුවෙන notification bell එකත් all කරලා තියාගන්න. එතකොට මගේ channel එකෙන් දාන සෑම තාක්ෂණික Emoney වීඩියෝ එකක්ම ඔයාට එසැනින් බලා ගන්න පුළුවන් වෙනවා. යාළුවනේ මේ වීඩියෝ එකේ පහළ description box එකේ මේ වීඩියෝ එකේ link එක දාලා තියෙනවා. යාළුවනේ එහෙනම් මේ බලන වීඩියෝ එකට like එකක් දාන්න. එහෙනම් යමු අද වීඩියෝ එකට. යන්න මේ විදිහට තමයි අද වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. මේ විදිහට යූසර් නේම් එක දීලා පාස්වර්ඩ් දීලා මෙන්න මේ ඊමේල් කියන එක ඊමේල් එකක් දීලා මේ රෙජිස්ටර් කියන බටන් එකට ටච් කරන්න. හරියල්ලේ මේ විදිහට තමයි අද දවසේ අපි ගෙන ආපු වෙබ්සයිට් එක අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. මෙතන introduction, deposit, withdrawal, share friends, team, informations කියලා අපිට බලා ගන්න පුළුවන්. තව මේ විදිහට එයාලගේ description එකක් පල්ලෙහාට දාලා තියෙනවා. මේ විදිහට මෙතන බලා ගන්න පුළුවන් profit withdrawal එක global partners ලා බලා ගන්න පුළුවන් මේ විදිහට යාළුවගේ currency ටිකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට. ඉතින් යාළුවනේ මේ විදිහට අපි මේ introductions කියන එකට ටච් කරමු. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා යාළුවගේ ලොකු විස්තරයක් අපිට මේ විදිහට යාළුවා දාලා තියෙනවා. අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට මේ ඉන්ෆර්මේෂන්ස් කියන එකටත් ගිහින් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට යාළුවගේ ලොකු විස්තරයක් අපිට මේ විදිහට දාලා තියෙනවා. මේ විදිහට platform qualifications වගේ දාලා තියෙනවා මෙතන buy cryptocurrency මේ විදිහට දාලා තියෙනවා. share and receive bonus මේ විදිහට දාලා තියෙනවා. හරියන්නේ ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට මෙතන මේ box එකක් බලන්න මේක ටච් කරමු. මේ විදිහට හරියන්නේ ඊට පස්සේ මෙතන යූසර් නේම් පාස්වර්ඩ් එකක් දීලා මේ කෝඩ් එක මෙතන ටච් කරලා ටයිප් කරලා මේ රෙජිස්ටර් කියන බටන් එක ටච් කරන්න. හරියන්නේ ඊට පස්සේ මේ විදිහට මෙන්න මේ බොක්ස් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා එකක් මේ open lucky chest කියන එක ටච් කරන්න. හරි මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. නැත්නම් අපි home එකට යමු. හරියන්නේ මේ විදිහට අපි නැවත home එකට ආවා. ඊට පස්සේ යාළුවනේ මේ විදිහට බලා ගන්න පුළුවන් වලට මෙතන එයාලගේ customer service එක තියෙනවා. මෙතන තියෙනවා how to make money මේ විදිහට එයාලගේ currency ප්‍රමාණයක් මෙතන දාලා තියෙනවා මේ විදිහට. හරියන්නේ අපි දැන් බලමු මේ වෙබ්සයිට් එක හරහා අපි කොහොමද මේ මුදල් උපයන්නේ කියලා. ඒකට මේ withdraw කියන බටන් එකට ටච් කරන්න. අපි බලමු කොහොමද ඒ විදිහට අපි මුදල් උපයන්නේ කියලා. මෙන්න මේ deposit කියන බටන් එකට ඔයාලා ටච් කරන්න. මේ විදිහට deposit ටච් කරන්න. හරියන්නේ ඊට පස්සේ මේ විදිහට transfer to basic account, transfer to wallet account. ඒ කියන්නේ මෙතනින් එයාලා අහනවා ඔයාලා account එකකින් හරහාද wallet එක හරහාද මුදල් උපයන්නේ කියලා. ඉතින් අපි මේ transfer to basic account කියන එකට ටච් කරනවා මේ විදිහට. ඉතින් යාළුවනේ මේ විදිහට එයාලගේ currency ප්‍රමාණයක් අපිට පෙන්නනවා මේ විදිහට. අපි කැමති එකකින් අපිට මුදල් උපයන්න පුළුවන්. මම මේ TRX කියන එකට ටච් කරනවා. මේ විදිහට ඉතින් යාළුවා මෙහෙම අපිට එනවා ඇඩ්‍රස් එකක් wallet ඇඩ්‍රස් එකක්. මේක ඔයා copy කරගෙන ඔයාගේ wallet ඇඩ්‍රස් එකට ගිහින් copy paste කරන්න. මේ විදිහට copy paste කරගන්න. copy successfully මේ විදිහට දැන් අපි යමු අපේ wallet ඇඩ්‍රස් එකට. හරි යාළුවනේ මම මේ විදිහට මගේ wallet ඇඩ්‍රස් එකට ආවා. මේ විදිහට අපි දැන් බලමු. මේ විදිහට බලමු. sorry අපි බලමු දැන් කොහොමද මේ විදිහට ඇඩ්‍රස් එක paste කරනවා. amount එක 20ක් දානවා. දාලා යාළුවනේ confirm කරන්න ඔයාලා මේ විදිහට confirm කරන්න. ඊට පස්සේ මේ විදිහට confirm කරලා හරි යාළුවනේ මේ විදිහට මම ඕන් TRX transfer කරා මේ විදිහට complete වුණා. ඉතින් යාළුවනේ මේ විදිහට වෙන බලා ගන්න පුළුවන්. balance එක add වුණා. මේ විදිහට තමයි අපි අද අපේ wallet එකට සල්ලි දැම්මේ. ඉතින් යාළුවනේ මේ විදිහට අපි back වෙලා යමු නැවතත් website එකට. හරි යාළුවනේ නැවත අපි ආවා. දැන් අපි මේක refresh කරමු. මේ විදිහට අපි දැන් back වෙමු. හරි යාළුවනේ මේ විදිහට back වෙමු අපි. හරි යාළුවනේ අපි එතකම් බලමු මේ වෙබ්සයිට් එක තව ඉස්සරහට කොහොමද යන්නේ. මේ share friends කියන බටන් එක උඩ ඔයාලා ටච් කරන්න. හරි යාළුවනේ ඊට පස්සේ හෙට ආවට පස්සේ මේ invitation reward කියලා තියෙනවා. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට share rewards කියලා තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා.
යන්න මේ විදිහට ඉන්විටේෂන් කෝඩ් එකකුත් අපිට තියෙනවා. මේ විදිහට මේ කෝඩ් එක කොපි කරගෙන අපිට පුළුවන් මේ යාළුවන්ව මේ වෙබ්සයිට් එකට සම්බන්ධ කරගෙන මුදල් උපයන්න. හරි යන්නේ නැවත අපි මෙතනින් බැක් වෙමු. මේ විදිහට මෙහෙම ක්ලෝස් කරමු. ඊට පස්සේ යන්න බලා ගන්න පුළුවන් මේ විදිහට. මෙහෙම බලා ගන්න පුළුවන්. හරි යන්නේ ඊට පස්සේ මෙන්න මේ ඔප්ෂන් එක වල ටච් කරන්න. මේ විදිහට ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් start to coin currently විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවෝ මෙන්න මේ invest කියන එක බටන් එක ටච් කරන්න. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට level deposit quantity time daily income daily withdrawals මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි යාළුවෝ ඊට පස්සේ අපිට බලන්න පුළුවන් deposit now invitation reward කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට තව බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ ඔප්ෂන් එකට ආවට පස්සේ ඔයාලා බලනවා packages තියෙනවා. අපි මේ package එකක් උඩ ටච් කරමු. ඊට පස්සේ මේ විදිහට පැරිස් investment දුන්නාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා. හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ මයින් කියන උන් ටච් කරන්න. මේ විදිහට අපිට deposit withdrawal කියලා මෙතන බලා ගන්න පුළුවන්. මේ විදිහට introduction information transaction record lucky chest මේ විදිහට අපිට team app මේ විදිහට අපිට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් මෙයාලගේ. ඉතින් යාළුවනේ මෙන්න මේ අපි මේ withdrawal කියන බටන් එකට ටච් කරන්න. හරි යාළුවනේ ඊට පස්සේ මේ විදිහට තමයි බලන්න මෙතන යාළුවගේ රෙකෝඩ් එක බලා ගන්න පුළුවන් මේ විදිහට. අපි මෙතන මේ choose withdraw amount කියන එක ටච් කරමු. ඊට පස්සේ add digital wallet currency. ඊට පස්සේ යාළුවනේ මේ විදිහට ඔයාලට password එක දාලා confirm දාලා මේ continue බටන් එක ටච් කරන්න. ඒ වගේම යාළුවනේ මෙතන TRX ද මෙන්න මේ කියන එක අපිට select කරගන්න ඕනේ. මම TRX select කරගන්නවා. ඊට පස්සේ මෙතන අපේ wallet address එක paste කරගන්න ඕනේ. අපි යමු යාළුවනේ wallet address එක paste කරන් එන්න. හරි යාළුවනේ අපි wallet එකට ආවා. මෙන්න මේ විදිහට අපි wallet එක copy address එක copy කරගන්න ඕනේ. copy successful. හරි අපි යමු දැන් website. හරි යාළුවනේ ඊට පස්සේ නැවත අපි මෙතන දෙනවා choose withdraw account දානවා digital currency wallet දානවා. ඉතින් යාළුවනේ මේ විදිහට amount එක අපි මෙතන paste කරන්න ඕනේ. මේ විදිහට amount එක දාලා enter your payment password එක දාලා මේ withdraw කියන බටන් එක touch කරන්න. හරි යාළුවනේ මේ විදිහට successful වුණා. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් withdraw එක. හරි යාළුවනේ අපි දැන් බලමු අපි withdraw කරපු amount එක අපේ wallet address එකට ගිහිල්ලා අපිට වැටලා තියෙනවද කියලා. අපි යමු දැන් wallet address එකට. හරි යාළුවනේ මේ විදිහට අපේ wallet එකට අපේ සල්ලි receive වෙලා තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන් add වෙලා තියෙනවා. මේ විදිහට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. මේ විදිහට යාළුවනේ මේ වගේ මේ තියෙන අපේ වැටෙන balance එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට අපිට අපි දැන් ගත්තු මුදල අපිට අපේ wallet එකට add වෙලා තියෙන අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් යාළුවනේ අපි යමු නැවත website එකට. ඉතින් යාළුවනේ ගොඩක් සරල වෙබ්සයිට් එකක් අදගෙන ආවේ. මම හිතනවා ගොඩක් අයට මේ වෙබ්සයිට් එක සරලයි පහසුයි කියලා. ඉතින් යාළුවනේ ගොඩක් සරල වෙබ්සයිට් එකක් මේ විදිහට අපිට අදගෙන ආවේ. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් ක්ලෝස් කරමු. මේ විදිහට ගොඩක් සරල වෙබ්සයිට් එකක්. ඔයාලා යාළුවා හරහා මුදල් උපයන්න පුළුවන්. ලේසිම සරල වෙබ්සයිට් එකක් withdraw එකක් දාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ ගොඩක් සරල වෙබ්සයිට් එකක්. ඔයාලා කැමති නම් වෙබ්සයිට් එකේ එකතු වෙන්න. යාළුවනේ මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හමුවමු. එහෙනම් එතකන් ඔයාලට සුබ දවසක් ජය වේවා.